Hi my dear lovely students. How are you? O-level English exam එකට හරියටම තව මාස දෙකයි නේද තියෙන්නේ. ඔයාලගේ වචනෙන්ම මම ඔයාලගෙන් අහනවා නම් ඉංග්‍රීසි කෙලවිලාද තියෙන්නේ. හැබැයි මම ඔයාට කිව්වොත් මේ මාස දෙක හොඳටම ඇති අපිට ගේමක් ගහන්න අපිට එකක් ගන්න කියලා ඔයා විශ්වාස කරනවද? ඔව්. ඒකේ වගකීම 100%ක්ම මම ගන්නවා. English with Wow English මාස දෙකයි ඒකයි. කවද්ද මේ වැඩේ පටන් ගන්නෙ? මේක සම්පූර්ණයෙන්ම online class එකක්. ඉතින් online class එකක් කියලා කිව්වහම ඔයාලට normally මැවෙන image එකක් තියෙනවානේ. හැබැයි ඊට හාත්පසින්ම වෙනස් විදිහට මගේ Wow English Academy එකේ ඔයාලට මම online classes කරන්නේ smart technology එකක් use කරලා smart විදිහට English උගන්වන්න මම සූදානම්. දැන් කවද්ද මේ වැඩේ පටන් ගන්නෙ? සතියට දවස් දෙකක්, පැය දෙක ගන්න. ඒ කියන්නේ සතියට පැය 4ක් ඔයාලට මාත් එක්ක live ප්‍රශ්න අසමින් ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ classes දෙක තියෙන time තමයි සෑම සිකුරාදා දිනකම රාත්‍රී 6:30 සිට 8:30 දක්වාත් සෑම ඉරිදා දිනකම රාත්‍රී 8:30 සිට 10:30 දක්වාත් තමයි පැවැත්වෙන්නේ. ඔයා හිතන්න ඔයාට මේ දවස්වලට එන්න බැහැ කියලා. එහෙම වුණොත් මොකද වෙන්නේ? ඔයාට පුළුවන් මගේ repeat classes වලට සම්බන්ධ වෙන්න. ඊට අමතරව ඔයාට මේ repeat classes තියෙන දවස්වලටත් එන්න බැරි නම් මගේ website එක හරහා ගිහිල්ලා ඔයාලට recordings නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා කිසිම lesson එකක් කිසිම දවසක කිසිම පාඩමක් ඔයාලට මේකෙදි මග හැරෙන්නේ නැහැ. ඉතින් ඔන්න ආරම්භක දින නොමිලේ සම්මන්ත්‍රණය තියෙන මාර්තු මාස 1 වන සිකුරාදා 6:30 සිට 8:30 දක්වා එදාට ඔයත් එන්න. අනිවාර්යෙන්ම මම එදාට කියන්නම් අපේ ක්ලාස් එකේ වැඩපිළිවෙල කොහොමද යන්නේ කියලා. ලංකාවේ O levels වලට මෙච්චර classes තිබිලා ඇයි ඔයාලා Wow English Academy එකේ online classes වලට සම්බන්ධ විය යුත්තේ? ප්‍රධානම දේ තමයි ඔයාලට මාස දෙකෙන් එකක් ගන්න පුළුවන් විදිහට තමයි ක්ලාස් එකේ හැමදේම schedule කරලා තියෙන්නේ. ඉතින් මේ මාස දෙකේදී සියලුම විෂය නිර්දේශ 10 සහ 11 ශ්‍රේණිවල සියලුම විෂය නිර්දේශ ආවරණය වන පරිදි සකස් කරපු ටියුට්ස් දෙකක් ඔයාලගේ ගෙදරටම මම පෝස්ට් කරනවා. පළවෙනි මාසෙදී අපි grade 10 සහ grade 11 වල තියෙන සියලුම ග්‍රැමර් කොටස් ආවරණය කරලා ඒවයින් විභාගයට එන්න පුළුවන් විදිහේ අනුමාන ප්‍රශ්න ඩිස්කස් කරනවා. පළවෙනි මාස ඇතුළතදී. ඉතින් ඊළඟට මම ඔයාලට past paper questions ඒ වගේම ඔයාලට exam එකට එන්න පුළුවන් විදිහේ questions discuss කරන වැඩපිළිවෙලක් තියෙනවා. මෙතනදී ඔයාලට notes, notices, letter writing, chart analysis, comprehension, essay writing, fill in the blanks questions ඇතුළු විභාගයට එන්න පුළුවන් විදිහේ සියලුම ප්‍රශ්න මෙතනදී මම ඔයාලත් එක්ක ඩිස්කස් කරනවා. ඒ වගේම තමයි මේ හැම question එකකටම full marks ගන්න පුළුවන් විදිහේ special tricks මම ඔයාලට ක්ලාස් එකේදී කියලා දෙනවා. ඉතින් මෙච්චර කාලයක් ඔයාලට එපා වෙලා තිබුණ ඉංග්‍රීසි හදවතටම ලං කරන්න Wow English සූදානම්. ඔයා කැමති නම් මගේ මාස දෙකයි ඒකයි කියන මේ වැඩපිළිවෙලත් එක්ක සම්බන්ධ වෙන්න. මේ මාස දෙක ඇතුළතදී ඒකක් ගන්න කැක්කුමක් ඔයාටත් තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ ස්ක්‍රීන් එකේ පෙන්වන WhatsApp number එකට WhatsApp message එකක් දාලා අපේ classes එක join වෙන්න. first day seminar එකට ඇවිත් බලන්න. ඔයා එක දවසක් ආවොත් අනිවාර්යෙන්ම ඔයා ආයිත් එනවා.